ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයත් එක්ක කතා කරන්න යනවා ටීනේජ් කෙනෙක් නම් කොහොමද ඔයා මිලියනර් කෙනෙක් වෙන්නේ? ඔයා අනුගමනය කරන්න ඕන ස්ටෙප්ස් එහෙම නැත්නම් ප්‍රින්සිපල් හතක් තියෙනවා. මෙන්න මේ ප්‍රින්සිපල් හත ඔයා දැම්ම ඉඳලා අනුගමනය කරන්න ඔයාට අනාගතේ අනිවාර්යයෙන්ම ඔයාට මිලියනර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේකට හරි ඩිසිප්ලින් එකක්, හරි ඩිටර්මිනේෂන් එකක්, හරි ස්ට්‍රැටජික් ප්ලෑනින් එකක් තිබ්බොත් නෙම ඔයාට ලේසියෙන් මෙන්න මේ ගමන යන්න පුළුවන්. ඉතින් ඔයා මේ ඔයා ටීනේජ් කෙනෙක් නම් අනිවාර්යයෙන් මෙන්න මේ වීඩියෝ එක ඔයාට කවදාද දවසක මිලියනර් කෙනෙක් වෙන්න ඕන නම් ඉක්මනින් මෙන්න මේ ප්‍රින්සිපල් හත අනුගමනය කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් පළවෙනි ස්ටෙප් එකේම නැත්නම් පළවෙනි ප්‍රින්සිපල් එක තමයි start early. ඒ කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඔයාගේ ධනෙ වර්ධනය කර ගැනීම සඳහා ඔයා මුල් කාලෙම ආයෝජනය සහ ඔයාගේ ඉතිරි කිරීම ආරම්භ කරන්න ඕන. සාමාන්‍යයෙන් ඔයා දන්නවා ටීනේජ් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 13ක් 19ක් අතර වයසෙම නැත්නම් සමහරට ලංකාව වගේ කාලේ එක්කනම් ඇවිල්ලා අවුරුදු 18 25 වගේ අතර වයසක ඉන්න ඔයා වෙනුවෙන් තමයි ඉතින් මෙතෙන්දි කියන්නේ. ඒ කියන්නේ ඔයා මෙතෙන්දි මුලදිම ආරම්භ කරන්න ඕන. මොකද ඔයාට වැඩි කාලයක් තියෙනකොට ඔයා ඉගෙනගෙන ඇතිවා ෆයිනෑන්ස් දන්නවා නම් අර කම්පවුන්ඩින් ඉම්පැක්ට් එක කියන එකකින් අදහස් කරන්නේ ඔයා යම් මුදලක් ආයෝජනය කරන්න ඒ මුදලට ඇවිල්ලා පොලී ආයසරයක් එකතු වෙලා ඒ ආයෝජනයේ ආයසරයක් එන්නෙන්න වර්ධනය වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔයා කලින් ස්ටාර්ට් කරන තරමට ආයෝජනය කරන්න ඔයාට මෙන්න මේ ඔයාගේ මිලියනර් කෙනෙක් වෙන්න යන ගමන ඉක්මනින්ම ඔයාට යන්න පුළුවන්. දෙවෙනි එක තමයි save consistently. ඒකෙන් අදහස් කරන්නේ ඔයාගේ ඉතිරි කිරීම ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන. ඔයාට මොන දේ තිබුණත් මොන ප්‍රශ්න තිබුණත් ඔයා මාසෙට ගාණක් වෙන් කරන්න තියෙනවා නම් ඔයා මාසෙට ගාණක් ගෙදරින් හම්බෙන ගාණක් වෙන්න පුළුවන්. සමහරවිට ඔයා ජොබ් එකක් කරනවා වෙන්න පුළුවන්. ඔයා ට්‍රේනින් එකක් ගන්නවා වෙන්න පුළුවන්. ගිෆ්ට් එකක් විදිහට හම්බෙනවා වෙන්න පුළුවන්. ඉතින් මොන දේ වුණත් ඔයා මාසෙට යම් මුදලක් නිශ්චිත ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේක ආයෝජනයේ සඳහා තියාගන්න ඕන. අනිවාර්යයෙන්ම ඉතිරි කරන්න පුරුදු වෙන්න ඕන. ඉතින් අන්න ඒක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. අපි කලින් ආරම්භ කළා ඊට පස්සේ මේක අනිවාර්යයෙන්ම නිශ්චිත කාලයකට වරක් නිශ්චිත මුදලක් ආයෝජනය කරගෙන යන්න. තුන්වෙනි එක තමයි invest wisely. ඒ කියන්නේ ආයෝජනය කරනකොට ආයෝජනය කරන්න ඕන ඉතාමත්ම ඇවිල්ලා අවධානයෙන් ආයෝජනය කරන්න ඕන. ඉතින් ඔයාලට ලංකාව වගේ රටක නම් ආයෝජනයන් විදිහට විශේෂයෙන්ම හඳුනා ගන්න පුළුවන් FD වල දාන්න පුළුවන් ඔයාලට. එහෙම නැත්නම් ස්ටොක් මාකට් එකේ දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බිට්කොයින් වගේ දේවල් වල ආයෝජනය කරලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයා මේකෙදි මම ඉස්සරහදී ඔයාලට කොහොමද මේවා කරන්න කියන එක කොහොමද රිස්ක් එක අඩු කරගන්න පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්නේ කොහොමද මේ වගේ ඇවිල්ලා ෆයිනෑන්ෂල් සම්බන්ධයෙන් ඒවා ටිකක් මාට වෙනම ගේන්නම් ඉස්සරහදී. ඉතින් දැනට ඔයාලට යුනිට් ට්‍රස්ට් වල ආයෝජනය කරන්න පුළුවන්. ඒ වගේ ඔයාගේ ආයෝජන කලඹක් හදාගෙන මෙන්න මේක ඔයාට ආයෝජනය කරන්න පුළුවන්. එක එක ස්ථානවල ඔයා ටික කාලෙකින් අදම පටන් ගන්නවා. ඔයා මුදලක් ආයෝජනය කරන්න ඔයාලා රුපියල් 100න් හරි කමන්නේ ආරම්භ කරන්න. ඔයාට පුළුවන් ගාණක් මාසෙකට ගාණක් දාගෙන යන්න ඒ හම්බෙන ගානවා ආයෝජනය කරන්න ස්ටාර්ට් කරන්න ඔයාට ලේසියෙන්ම ඔයාගේ මුදල ඉක්මනින්ම ඩබල් ට්‍රිපල් කරගන්න පුළුවන් මේ අවුරුද්දක් දෙකක් ඇතුළතම. හතරවෙනි ප්‍රින්සිපල් එක තමයි live below your means. ඒකෙන් අදහස් කරන්නේ ඔයා ඇවිල්ලා ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක ප්‍රයෝරිටයිස් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ඇවිල්ලා ජීවිතේ ඔයාට අත්‍යවශ්‍ය දේවල් මොනවද? ඔයාගේ අවශ්‍යතා මොනවද? උවමනා මොනවද? මේවා එකිනෙකට හඳුනා ගන්න. මේවා ඇවිල්ලා ප්‍රයෝරිටයිස් කරලා ඔයා ඇවිල්ලා ආයෝජනයේ සඳහා අනාගතේ ඉතිරි කරන්න පුරුදු වෙන්න ඕන. ඔයාගේ වර්තමානයේ අනිවාර්යයෙන්ම ඕන නැති දේවල් ඔයා අයින් කරගන්න ඕනේ. ඒක තමයි වැදගත්ම කාරණයක්. ඔයාට ඕන නැති වියදම් තියෙනවා නම් ඉතින් කතාවක් අහලා තියෙයි අපි රුපියලක් වියදම් කරන එකක් නැවතුනා කියලා කියන්නේ අපිට රුපියලක් අපි හම්බ කළා හා සමානයි. ඒක නිසා අනිවාර්යෙන්ම ඔන්න ඔය ප්‍රින්සිපල් එක හතරවෙනි ප්‍රින්සිපල් එක විදිහට ඉගෙන ගන්න. පස්වෙනි ප්‍රින්සිපල් එක තමයි learn financial literacy. ඉතින් මගේ වීඩියෝස් ගොඩක් බලන දෙනෙක් මම දන්නවා financial literacy එකක් තියෙන කට්ටිය තමයි ගොඩක් වෙලාවට බලන්නේ. financial background එකක් තියෙන එකක් විදිහට කට්ටිය තමයි ගොඩක් වෙලාවට බලන්නේ. ඉතින් ඔයාලට finance background එකක් නැත්නම් විශේෂයෙන්ම finance budgeting saving investment ඉතින් money management මෙන්න මේවා සම්බන්ධයෙන් ඔයා තීරණ ගැනීමේදී ඉගෙන ගන්න. stock market වලට ආයෝජනය කරනවා නම් stock market එකේ කොහොමද ඇවිල්ලා තීරණ ගනිද්දී මොනවද බලන්න ඕන? මොනවද ඇවිල්ලා PE ratio කියන්නේ මොනවද? NAV කියලා මොකක්ද එන්නේ කොහොමද අපි ඒව ගණනය කරන්නේ PE කියලා කියන්නේ මොකක්ද ඊට අමතරව අපේ කොටසක මිල තීරණය කරන්නේ කොහොමද ප්‍රයිස් වැඩි වෙන්නේ අඩු වෙන්නේ කොහොමද ඉතින් මේව හරියට ඉගෙනගෙන කරන්න ඕනද උදේ ගොඩක් දෙනෙක් ඔය ඇවිල්ලා ෆයිනෑන්ෂල් ලිටරසි එක නැතුව සමහරවිට ඔය බිට්කොයින් වගේ දේවල් වල ආයෝජනය කරනවා සමහර වෙලාවට ආයෝජනය කරාට පස්සේ ෆියුචර්ස් එහෙම කරන්න කියලා සමහරවිට ඔය දාපු මුදල ටික දවසක් යනකම් සමහරට පැයක් දෙකක් යනකොට දාපු වර අවුරුදු ගාණක් තිස්සේ ඉතිරි කරගෙන ආපු ටික ඉවර වෙන්න පුළුවන් ඉතින් එහෙම රිස්ක් ගන්න නැතුව ආවිල්ලා මුලින් ඉඳලා ටීනේජ් එකේදී එච්චර ලොකු රිස්ක් එකක් ගන්න එපා. ආයෝජනය කරන මුදල කම්පවුන්ඩ් කරගන්න තමයි උත්සාහ කරන්න ඕන.
5 වෙනි එක තමයි set clear goals. ඒ කියන්නේ ඔයාගේ ටාගට් එකක් තියෙන්න ඕන. මම අවුරුදු 5ක් යනකොට 1 million අපි මම කොහොම හරි හොයා ගන්නවා. මම 1 million එක ගොඩ නගා ගන්නවා. ඉතින් ඔයාට නම් millionaire කෙනෙක් වෙන්න නම් ඔයාට තමයි මේ අවුරුද්ද ඇතුළත අවුරුදු 2 ඇතුළත එහෙම ටාගට් එකක් තියා ගන්නවා. මෙන්න මේ මාසයකට මම මෙච්චර ගණක් ඉදිරි කරනවා. අවුරුද්දකට මම මෙච්චර ගණක් ඉදිරි කරනවා. ආයෝජනය කරනවා. ඒකෙන් ඇවිල්ලා මෙච්චර ගණන් මේක ඩබල් ට්‍රිපල් කරගන්නවා. මෙන්න මෙහෙම ප්ලෑන් එකක් ඔයා තියා ගන්න ඕන. ටීනේජර් කෙනෙක් විදියට ඉතින් ඔයාගේ 6 වෙනි ප්‍රින්සිපල් එක තමයි ඕක set clear goals. ඉතින් හරි goals ටිකක් තියාගෙන අරමුණු ටිකක් තියාගෙන financial independence එක හදාගන්න දේවතුවා කොච්චර ඉගෙන ගත්තත් කවදා හරි දවසක ඔයාගේ කියලා ආයෝජනයක් තියාගෙන ඔයාගේ කියලා business එකක් තියාගෙන ඉන්න පුළුවන් නම් ඒක තමයි ඔයාට ඔය ජීවිතේ ලබන්න පුළුවන් ලොකුම දේ. ඉතින් මේ සඳහා මම හිතනවා ගොඩාක් වෙලාවට ෆයිනෑන්ෂල් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔයාලට දැනටත් තියෙනවා නම් ඔයාලට ඒක ලොකු වාසියක් වෙයි. ඉතින් ඒ ලෙවල් වල කොමර්ස් ස්ට්‍රීම් වලින් හරි ඒ වගේ සයිඩ් එකේ කරලා තියෙන කට්ටියට ලොකු වාසියක් වෙයි. මොකද යාලා දන්නේ ෆයිනෑන්ෂල් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙනවා. හැබැයි ඒ තිබුණාට ඒ කට්ටිය ඒක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ස්ටොක් මාකට් වගේ දේවල් ආයෝජනය කරනකොට ඒව ගැන අනිවාර්යයෙන්ම ඔයාලට ගොඩක් වැදගත්. ඉතින් 7 වෙනි ප්‍රින්සිපල් එක තමයි stay disciplined and persistent. ඉතින් ඒක කියන්නේ මේකෙන් අදහස් කරන්නේ අර මම අර කලින් කියපු දේ වගේම දෙයක් තමයි. මේකදී ඇවිල්ලා අර long term objective එකක් තියාගන්න. අවුරුදු 5කින් 10කින් මම මිලියනපතියෙක් වෙනවමයි. ඉතින් මේකට ඔයා කියන ඒවා ටික කරගෙන යන්න ඕනේ. ඉතින්දී ඇවිල්ලා සමහරවිට ඔයාලට අර මේ drawbacks එන්න පුළුවන්. ඉතින් ඒව ඇවිල්ලා අපි අමතක කරලා දාන්න ඕනේ. ඒ මොන දේ වුණත් ඔයාගේ ආයෝජනය හරියට කරගෙන යන්න ඕනේ. ජොබ් එකක් කරනවා. ජොබ් එකක් කරනකොට වැඩි ගානක් ඉතිරි කරන්න පුළුවන් වෙනකොට වැඩි ගානක් ඒක ආයෝජනය කරන්න පුරුදු වෙන්න ඕන. ඉතින් වැඩි ගානක් යම්වා ජොබ් එක හැමදාම වැඩ කරනකොට එකම ගාන ඉන්නේ නැහැනේ. ඉතින් ඒක නිසා ඔයාලට වෙල ඔයාගේ ආදායම් මට්ටම එන්න වැඩි වෙනවා. ඉතින් වැඩි වෙනකොට ඔයා වැඩි ගානක් ආයෝජනය කරන්න පුරුදු වෙන්න ඕන. ඉතින් රිස්ක් එක පුළුවන් තරම් අඩු කරන්න. හැබැයි හොඳට මතක තියාගන්න ආයෝජනය කරද්දී ඒ රිස්ක් එක හරියට ඇවිල්ලා එක දේවල් අතර බෙදලා දාන්න ඕන. දැන් ඔක්කොම ටික ඇවිල්ලා බිට්කොයින් වල වගේ දේවල් වල දාන්න යන්නේ නැහැ. ඒ ඇවිල්ලා සම්මියම් ප්‍රමාණයක් ඇවිල්ලා බිට්කොයින් වගේ දේවල් වල ආයෝජනය කරන ප්‍රමාණයක් කොටස් වලද පොලේ ආයෝජනය කරන යම් ප්‍රමාණයක් FDs වල දාලා තියෙනවා. යම් ප්‍රමාණයක් මොකක් කරේ මියුචුවල් ෆන්ඩ් එක වගේ එකට දාලා තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට කොටස් කළා දැම්මට පස්සේ වාට ඒ ආයෝජනෙන් හැමදාම ප්‍රතිලාභ වෙනවා. කොයි වෙලාවකවත් මතක තියාගන්න ඒ දාන මුදල් වල ආයෙසරයක් එළියට ගන්නෙ නෑ. ඒ ආයෝජනයට කම්පවුන්ඩ් ඉෆෙක්ට් එක ගන්න නම් අනිවාර්යයෙන්ම ඒකටම ආයෝජනය කරන්න. දැන් බිස්නස් එකක් කරනවා නම් බිස්නස් එක වෙන්න පුළුවන්. ඒකට වෙලා ආයෝජනය කරන්න තමයි ඒක කම්පවුන්ඩ් වෙන්නේ කියලා. ඒකට වෙලා එකිනෙක එකතුලා ලොකු ගානකට යන්නේ. ඉතින් ඒක මෙන්න මේ කියන ප්‍රින්සිපල් හතර අනුගමනය කරනවාට ඉක්මනින්ම ටීනේජර් කෙනෙක් විදියට වඩා අවුරුදු 5ක් වගේ කේටි කාලයක් ඇතුළත අනිවාර්යයෙන්ම වඩා මිලියනර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් වඩා සුබ පතනවා මොහොත දෙයක් තවත් දැනගන්න අවශ්‍යතාවය තියෙන කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ එකකින් ඇසලක් හම්බුනේ.